ජනතාව මුහුණ දෙන ගැටලු සම්බන්ධයෙන් ඔවුන් සමීපයටම ගොස් සොයා බැලීමේ ජනපති ගම සමග පිළිසඳර වැඩසටහන අද ආරම්භ කෙරුණේ බදුල්ල හල්දුම්මුල්ල වෙලම්විට ගම්මානයේ. ගම්මාන රැසක ජනතාවගේ සහභාගීත්වයෙන් එම වැඩසටහන වෙලම්විට කුමාරතැන්න විද්‍යාලයේදී පැවැත්වුණා. එහිදී තමන් මුහුණ දෙන ගැටලු පිළිබඳව ඔවුන් ජනාධිපතිතුමන් දැනුවත් කළා. आयतन वाचन के एकलोक का है विविध आयतन वाले इन दिनों में जानवर इन दिन शॉपिंग लोगे ना बर्बाद तो दिन निपाह गया මෙහිදී ප්‍රදේශවාසීන් තමන් මුහුණ දෙන විදුලිය පානීය ජලය සහ මාර්ග ගැටලු පිළිබඳවත් ජනාධිපතිතුමන් දැනුවත් කළා. අනතුරුව ප්‍රදේශයේ ස්ථාන කිහිපයක සංචාරය කරමින් ජනතාව මුහුණ දෙන ගැටලු පිළිබඳවද ජනාධිපතිතුමා සොයා බැලුවා. මෙන්න මේ වාගේ විස්තරය ඉල්ලගන්න.